ඉතින් අපි පසුගිය ජනාධිපතිවරණයේ සහ මහමැතිවරණයේ විශිෂ්ට ජයක් අපි ලබා ගත්තා. පළවෙනි ජනාධිපතිවරණයේ ලක්ෂ 56ක් ඊට පස්සේ ලක්ෂ 68කින් මහමැතිවරණයේ ඒ ජයග්‍රහණේ එවනතේ ජනමතය අපිට ලැබුණේ මුළු මහත් ශ්‍රී ලංකාවේ. කලින් වතාවල් වල අපිට ජනමතය ලැබෙන්නේ එක්ක දකුණේ වෙනම කොටසකින් උතුරු නැගෙනහිර නැහැ, එක්ක කදුකරේ නැහැ, යනාදී වශයෙන් එක්ක නැගෙනහිර නැහැ. නමුත් මේක මහා සමස්ත ජනමතයක්. උතුරෙත් නැගෙනහිරත් කඳුකරයත් ඔක්කොම එකතු කරලා දුන්නේ ජනමතේ. ඒ තරම් වටිනවා. ඒ තරම් විශාලයි. ඒ ජනමතයෙන් කියවෙන්නේ ඒ සියලු දෙනාගේම බලාපොරොත්තු. ඒ බලාපොරොත්තු අපි දෝතට අරගෙන අපේ කරුවඩ තියාගෙන අපි මේ බලාපොරොත්තු ඉෂ්ට කිරීමේ අරමුණෙන් තමයි මේ ජාතික ජන බලවේගයේ ආණ්ඩුව අපි පිහිටුවගෙන මේ පියවර අරගෙන මේ ඉදිරියට යන්නේ. ඔබට සහ මට තියෙන බලාපොරොත්තු වගේම මේ රටේ හැම පුරවැසියෙක්ටම බලාපොරොත්තුවක් තියෙනවා. උතුරු නැගෙනහිර ගත්තම ඔවුන්ට හැම දෙයක්ම නැතිවෙච්ච ජන කොට්ටාසයක් ඔබලා දන්නවා. හැම දෙයක්ම. ඒ නිසා ඔවුන්ගේ දේශපාලන නියෝජිතයන් එහෙම නැත්නම් සාම්ප්‍රදායික දේශපාලන නියෝජිතයන් සියලුම දෙනාම ප්‍රතික්ෂේප කරා. ප්‍රතික්ෂේප කරලා විශ්වාසය තැබුවේ මේ මහා ජාතික ජන බලවේගයේ මත. මේ ජාතික ජන බලවේගය ඒ තරම් විශිෂ්ට ව්‍යාපාරයක්. ඒ තරම් විශිෂ්ට ව්‍යාපාරයක්. අපි බලන්නකො මේ මුලින්ම අපිට කරන්න තිබිච්ච වගකීම අපි ආණ්ඩුවක් හදාගෙන පසුගිය මාස 5ක් වෙන කාලයක් තුළ අපි කිසිම කලබලයක් කරේ නැහැ. සැලසුම් සහගතව අපේ ආර්ථිකයේ ස්ථාවරත්වයක් ගොඩනගා ගන්න පළවෙනි පියවර අපි මේ තබලා තියෙන්නේ. ඊටමත් සීරුවෙන් ඕනෑකමින් හැම ශ්‍රේෂ්ඨයකම හැම පුරවැසියෙක්ටම අත්‍යවශ්‍ය සීලම දේවල් සැලකිල්ලටගෙන තමයි අපි මේ අයවැයක් හදාගත්තේ. ඒ අයවැය හැදුවේ සියලුම ශ්‍රේෂ්ඨයන් නියෝජනය වෙන විදිහට හැම පුරවැසියටම ප්‍රතිලාභ ගෙනල්ලා දෙන්න පුළුවන් වෙන විදිහට නියෝජනය වෙන විදිහේ අයවැයක්. නැත්තම් අල ලුණු පොල් හාල් මැස්සෝ සැමටින් එකේ ඒ අයවැයක් නෙමෙයි. ඒ අයවැයක් නෙමෙයි, මේක විශේෂිත වූ අයවැයක්. ඒකේ ප්‍රතිලාභ දැන් නෙමෙයි ඔබලට දැනගන්න ලැබෙන්නේ, තව ඉදිරියට. දැන් අයවැයෙන් මුදල් වෙන් කරා. වෙන් වුණා. දැන් ඉදිරියට වැඩ කටයුතු රාශියක් අපිට කරන්න තියෙනවා. එතකොට ඒවා ටික කරන්න තමයි අපි මේ පළාත් පාලන මැතිවරණේ එහෙම නැත්නම් මේ ප්‍රාදේශීය සභා මැතිවරණේ බලය අපිට අවශ්‍ය වෙන්නේ. අපිට දැන් තියෙනවා උඩ ජනාධිපති එහෙම නැත්නම් විධායක බලය අපිට තියෙනවා උඩ හරි. ඊට පස්සේ කැබිනට්ටුව සහ පාර්ලිමේන්තුව මැදත් හරි. දැන් අපිට බිමේ බලය අවශ්‍යයි. බිමේ බලය කියන්නේ මොකටද? ගම හදන්න. ගම හදලා තමයි නගරයට යන්න ඕනේ. මොනවාද මෙතෙක් කල් කරේ දේශපාලකයන් පසුගිය කාලේ මේ ගමේ ඒ තමන්ගේ සුඛ විහරණයට එහෙම නැත්නම් තමන් පෝසත් වෙන්න තමන්ට සහයෝගය දීපු උදව් කරපු අයවලුන්ට කොන්ත්‍රාත්තුව දීලා වැඩ කරපු විදිය තමයි අපි ඔබලා දැක්කේ. ඒ සංස්කෘතිය සම්පූර්ණයෙන්ම අවසానයි. සම්පූර්ණයෙන්ම නවත්තලා තියෙන්නේ. අපේ වරප්‍රසාද සියලුම දේවල් අපි පැත්තක තියලා මේ ඉදිරිපත් වෙලා තියෙන්නේ. මට ආයි හම්බ කරන්න දෙයක්වත් නැහැ, අවශ්‍යතාවයක්වත් නැහැ. මම යුද හමුදාවේ අවුරුදු 36ක් සේවය කරා. මෙතනත් ඇති මේ ත්‍රිවිධ හමුදාවේ සේවය කරපු අයවලු මේ ඉන්න අපේ අධිතන සමාජිකයන් ඕන් දන්නවා. අපිට ආයි හම්බ කරන්න දෙයක් නැහැ. අපි මේ ඇවිල්ලා තින්නේ මේ රටේ අපේ අනාගත පරපුරට හම්බ කරලා දෙන්න. අනාගත පරපුරට රටක් හදලා දෙන්න. අපි ඉදිරිපත් වුණා කාලයකට කලින් මේ රට වෙනුවෙන්. එතකොට මම මේ ජාතික ජන බලවේගයේ කියන දේශපාලන ව්‍යාපාරයට දැන් අවුරුදු 4කට වැඩි කාලයක් සම්බන්ධ වෙලා මේ සමූහය එහෙම නැත්නම් අපේ විශ්‍රාමික ත්‍රිවිධ හමුදා සාමූහික ගොඩනගලා සාර්ථකත්වයක් කරා අපි එන මගදී කිව්වේ මොකද්ද? අන්න ජෙප්පොත් එක්ක එකතු වෙලා විශ්‍රාමික ත්‍රිවිධ හමුදා කියලා මහා කල්ලියක් හදාගෙන මහා මිනිමරු කල්ලියක් කිව්වා. ඔය එන්නේ බලයටපත් වුණොත් මුළු පන්සල් ඔක්කොම විනාශ කරනවා කිව්වා. පෙරහැරවල් නැති කරනවා කිව්වා.
මිනි මරයි කිව්වා. ඒ විශ්‍රාමික ත්‍රිවිධ හමුදා කල්ලිය මාව හැඳින්වුවේ ත්‍රස්ත කල්ලි නායකයා විදියට. මේ දෑත් වලින් මිනි මරන්න මේ දෑත් වලින් තමයි පණ අදින්න මිනිස්සුන්ට පණ දීපු දෑත් මේවා. අපි ලේ පයින් නෙමෙයි ලේ බැරල් දුන්නේ. බැරල් දීලා පණ දීපු මේ දෑත් මේ වගේ අපි පන්සල් කඩන්න පල්ලි කඩන්න මිනි මරන්න නැහැ. ඒ නිසා තමයි අපි මේ විදිය උතුම් මේ දේශපාලන ව්‍යාපාරයක් සමග අපි සම්බන්ධ වුණේ. ඒ තරහට ඒ විරුද්ධ පාක්ෂිකයන්ට කරගන්න දෙයක් නැතුව කියපු කතා ගොතපු කතා අපි අද පෙන්නලා තියෙනවා. ඔබලා වාසනාවන්ත වෙන්න ඕනි මේ ඉන්න ඈත ගම්මානක ජීවත් වෙන රටේ පුරවැසියෝ හැටියට වාසනාවන්ත වෙන්න ඕනි ආඩම්බර වෙන්න ඕනි මේ විදිය දේශපාලන ව්‍යාපාරයක් මේ මිහිතලේ ඉතිරි විච් එක ගැන. මම අද සන්තෝෂ වෙනවා. මේ අධිකරණ කියලා හරි මේ විශ්‍රාමික ත්‍රිවිධ හමුදා සාමූහිකක් කියලා ගොඩනගාගෙන මම මේ ජාතික ජනබලවේගයේ සමග එකතු වීම සම්බන්ධ මට කිව්වේ කඩේ ගියා කියලා. කඩේ යනවා කියලා. ඔව් මං කඩේ ගියේ මොකටවත් නෙමෙයි මේ අනාගත පරපුර වෙනුවෙන්. ඔව් හොඳ දෙයකට. මේ රටේ හොඳ දෙයකට. ඒ නිසා මේ ජාතික ජනබලවේගයත් සමග එකතු වීමම ඒක මහා වාසනාවක්. ඔබලත් වාසනාවක්. මේ මීතලේ මේ විදිය ව්‍යාපාරයේ තිබිච්ච එක ගැන. ඔබලා බලන්න. දැන් අපිට තිබිච්ච රට මහා අර්බුදකාරී රටක්. දේශපාලනික මේ ආර්ථිකයෙන් විතරක් වැටිච්ච රටක් නෙමෙයිනේ අපි ගත්තේ, බාරගත්තේ. දේශපාලනික වශයෙන් වැටිලා, දේශපාලන සංස්කෘතිය බිඳුවට වැටිලා, හොරකම්, මැරකම් ඒ ඔක්කොම තියෙන අපේ ප්‍රජාතන්ත්‍රවාදියත් බිමටම වැටිලා, අපේ සාර ධර්මත් වැටිලා. සාර ධර්ම සියලුම දේවල් නැති වුණා. නැති විච්ච මේ රටක් තමයි අපි දැන් මේ බාර අරගෙන තියෙන්නේ. දැන් සන්තෝෂ වෙනවා කියන්නේ මම පුද්ගලිකව බලන්න අපේ ජනාධිපතිතුමා දැන් රූපවාහිනියට හරි එහෙම නැත්නම් රැස්වීමකට හරි දැහෙට එනවා ඇවිල්ලා මේ කතා කරනකොට ඒ කතාවේ තියෙන වටිනාකම බලන්න. පෞද්ගලික දේශපාලන මේ රටට නායකත්වයෙන් දීපු දේශපාලන නායකයන්ගේ කතාවල් එක්ක සංසන්දනය කළ බණ අපේ ජනාධිපතිතුමාගේ කතාව කොච්චර දෙයක් ඒකේ තියෙනවද? බුද්ධියක් තියෙනවා, දැක්මක් තියෙනවා, හැඟීමක් තියෙනවා, අවශ්‍යතාවයක් තියෙනවා. මේ මගේ මිනිස්සු, මේ මගේ රට, මේ රටේ මිනිස්සු මේ රටටම කරන්න ඕනේ. එන්න, එකතු වෙන්න. අපි විතරයි ඉන්නේ. මට තනියෙන් කරන්න බෑ කියන කොච්චර දෙයක් කියනවද බලන්න. කොච්චර අවශ්‍යතාවයක් තියෙනවද? ඕනකමක් තියෙනවද? ඕනකමක් පෙන්නනවද? ඒ නිසාම අපි සන්තෝෂ වෙනවා. මම සතුටු වෙනවා. ඒ විදිහේ බුද්ධියක්, නුවණක්, දැක්මක්, ඥානයක් තියෙන නායකයෙක් සමග වැඩ කිරීම ලැබීම සම්බන්ධව. ඒ ගැන ඔබලා වාසනාවන්ත වෙන්න ඕනේ. අපේ කාලය ඉවරයි. අපිට ඕන නම් තව ටික කාලයක් ඕන නම් මෙහෙම ඇවිල්ලා මෙහෙම කතා කරලා යන්න පුළුවන්. තව අවුරුදු 5ක් 6ක් 7ක් 8ක් යනකොට අපි වයසට යනවා. අපේ අවසාන කාලවල. හැබැයි අපේ දූ දරුවෝ මේ රට බාර ගන්න ඉන්නේ. දූ දරුවෝ වැඩ බාර ගන්න ඉන්නේ. මේ රට ඔවුන්ගේ රට නැත්තම් අපි ඔවුන්ට අසාධාරණයක් කරලා තියෙන්නේ. අපි අවුරුදු 5න් 5ට අපි මොකද්ද කරේ? අපි අවුරුදු 5න් 5ට මේ පක්ෂය හොඳ නැහැ, අර පක්ෂය හොඳයි, ඒ පක්ෂය හොඳ නැහැ, මේ ව්‍යාපාරය හොඳයි කියලා අපි මේ මාරු කර කර ඇවිල්ලා අපේ මේ අනාගත පරපුරට අපි කරන ලද්දේ මහා අසාධාරණයක්. ඒ නිසාම ඔබලා අපි එකතු විය යුතුයි. එකතු වෙලා මොකද්ද කර යුත්තේ? මහා විශාල වගකීමක් ඔබලට තියෙනවා. යුතුයකමක් තියෙනවා. ඒකයි මම අර කිව්වේ අපේ සාර ධර්ම කඩා වැටිච්ච රටක්. සාර ධර්ම කියන්නේ පොහොසත් රටක් කියන්නේ මේ සල්ලි වලින්ම පොහොසත් නෙමෙයි. සල්ලි කියන්නේ එක්තරා කොටසක්. සල්ලි වලින් නෙමෙයි. අපේ ගතිගුණ වලින් පොහොසත් වෙන්න ඕනේ. අපේ හැඟීම් වලින්, අපේ ආදරය, දයාව, කරුණාව, අනිත් එක්කෙනාට තියෙන බැඳීම, ලැබියාව, ඉක්මීම, අපේ අනිත් එක්කෙනාට තියෙන රෙස්පෙක්ට් එක, ගරුත්වය ඒකයි අපේ නැති වුනේ. අපි ඒක ඇති කර ගන්න ඕනේ. ඒ වගේනුයි අපි පොහොසත් වෙන්න ඕනේ. පොහොසත් රටක්, ලස්සන ජීවිතයක් කියන්නේ ලස්සන වෙන්න, ලස්සන හදවත් තියෙන්න ඕනේ. එහෙම නැතුව බෑ. ඔබලා කොච්චර හයියක් වුණාද බලන්න අපි මේ හමුදා සමාජිකයන් අපි උතුරේ මේ සටනේ ඉන්නකොට කොච්චර හයියක් වුණාද අපිට මහා ශක්තියක් ඒක. වචනේ ටෙලිවිෂන් එකේ දැන්වීමෙන් කොච්චර ශක්තියක් වුණාද. ඒ ඔක්කොම මේ ගම අපේ ගමයි හදා ගන්න ඕනේ. මේ ගම හැදුනම තමයි ඊළඟ නගරේ.
මේ ගම හැදුනම තමයි අනිත් ගම. මේ ගම් දෙකම එකතු වෙලා තමයි අපේ අනිත් ගම හදාගන්න ඕනේ. ගම හදන්න නැතුව කිසිම කොහෙවත් අපිට කරන්න බෑ. අද ලෝකයෙන් අපිට මහා විශාල ප්‍රසාද එනවා. හැම ලෝකේ විශාල ලෝකේ සංවිධාන ලෝකේ බලවත් රටවල් අපිට ප්‍රසාදේ පළ කරලා තියෙනවා. අපේ මේ ආරම්භයේ ඊටාම හොඳයි. ඒක විරුද්ධවාදීන් එක්ක විරුද්ධ පක්ෂ වලට ඒක උහුලන්නේ නැහැ. ඔවුන්ට කක කියනවා. ඇයි ඔවුන්ගේ බලය නැති වෙනවා. එහෙනම් අපිට වැඩිය තවත් හොඳ කණ්ඩායමක් ඉන්නවනම් එන්න ඕනි මේ රට බාර ගන්න අපිටත් වැඩිය හොඳ කණ්ඩායමක්. මෙහෙම කණ්ඩායමක් මේ මිහිතලේ ආයි පේන්නවත් නැහැ. ඒ ජාතික ජනබලවේගයේ පමණයි.